සුබ දවසක් කියලා පිළිගන්නවා කුස්ටෙක් සොලියුෂන් YouTube channel එකට. අද කතා කරන්නේ virtually printer එකක්. ඒ කියන්නේ printer එකක් අපි physically නෑ printer එකක් ඒ වුණාට virtually install කරන්න කොහොමද කියලා. ගොඩක් මේක software developers ලාට තමයි වැදගත් වෙන්නේ. ඉතින් මේක bartender designing කරන කට්ටියට, ඒ කියන්නේ ultralight edition එක දාගෙන designing කරන කට්ටියට page setup එක හදන්න ගියාම මෙන්න මේ වගේ ප්‍රශ්නයක් එනවා. මේ තියෙන මේ error එක. ඒ කියන්නේ මෙහෙම TSC කියන බ්‍රෑන්ඩ් එකේ printer එකක් මේ කම්පියුටර් එකේ install කරලා නැහැ කියලා. drivers මේක මේ bartender edition එක හදලා තියෙන්නේ TSC company TSC printers වලට විතරයි. ඒක මේ about ගියාම මෙතන ඕගොල්ලන්ට පැහැදිලිවම බලා ගන්න පුළුවන්. මෙතන මේ TSC logo එක දාලා තියෙනවා. ඒ කියන්නේ මේක හදලා තියෙන්නේ TSC printers වලට විතරයි කියන එක. ඉතින් ඔයගලන්ට වෙන දේවල් වලට පාවිච්චි කරන drivers bypass කරන විදිය දකුණු පැත්තේ link එකක් තියෙනවා බලන්න ඒක. ඉතින් වෙනද පුරුදු Sequel scientific site එකට තමයි මම යන්නේ. ඒ කියන්නේ bartender company bartender හදන company official site එක. ඉතින් ඒගොල්ලෝ barcode printers වලට ලෝකේ තියෙන හැම barcode printer එකකටම වගේ drivers හදනවා. ID card printers වලට. ඉතින් මම දැන් යන්නේ printer drive එකක් download කරගන්න. මට ඉතින් TSC site එකෙන් download කරගන්න පුළුවන්. හැබැයි උනාට ඊට වැඩිය පහසුයි මේ Sequel scientific site එකට ගිහිල්ලා මේ විදිහට drivers download කරන එක. මොකද ඒගොල්ලෝ ලෝකේ තියෙන හැම barcode printer එකටම drivers හදන හින්දා. ඉතින් මම දැන් මෙතන මේ printer list එකෙන් තෝරගන්නේ TSC කියන brand එකේ printers වලට විතරයි. මොකද මගේ bartender ultralight එක support කරන TSC වලට විතරක් හින්දා. ඉතින් මේ විදිහට ඔයගලන්ට කැමති බ්‍රෑන්ඩ් එක Zebra මෙතන ගත්තාම X printer ඒ වගේම ලෝකෙ තියෙන ගොඩාක් barcode printer brands මෙතන තියෙනවා. ඉතින් ඒ කැමති printer එකක් අරගෙන ඒක desktop ද industrial ද හැම model එකකම වගේ හැම mobile printer ඉඳන් හැම එකකටම drivers තියෙනවා. ඉතින් ඒක print drive එකක් අරගෙන ඔයගලන්ට virtual විදිහට අරගෙන ඔයගලන්ට develop කරන කට තියෙන තමයි මම ගොඩක් වටින්නේ. ඉතින් printing testing කරන්න PRN develop කරන්න ඒ වගේ දේවල් වලට ගොඩාක් මේක වටිනවා. ඉතින් මෙතනින් printer drive එක select කරලා අරගෙන මම download කරගන්නවා. මේ විදිහට මගේ download එක යනවා. ඊට පස්සේ මම මේක download එක open කරගන්නවා මෙතනින්. ඊට කලින් මම මගේ bartender එක close කරන් ඉන්නවා. මෙතන යට taskbar එක open කරන් ඉඳපු එක. ඊට පස්සේ මම bartender එක run කරනවා. මේ විදිහට bartender close කරන් ඉන්නේ. මෙතන මම license agreement එක accept කරගන්නවා. ඔයගොල්ලන්ට එතකොට තවත් zoom කළාම ගොඩක් පැහැදිලිව පේනවා. මේ විදිහට මම next කරන් යනවා. මෙතන මම read installation instruction කියන එක මට අවශ්‍ය නැහැ. නැත්තම් help එකක් විදිහට ඒක open වෙනවා web browser එකකින්. ඊට පස්සේ මේ විදිහට drivers install කළාම install printer driver කියන එක click කරලා මම අද කියන tab එක click කරලා මෙතනින් මට අවශ්‍ය වෙන්නේ desktop printer එකක්. ඔයගොල්ලන් කැමති මෙතන mobile desktop industrial හැම model එකකම printers තියෙනවා මේක driver package එක. ඉතින් මේගොල්ලෝ drivers හදන්නෙත් එකිනෙකට වෙනම drivers හදන්නේ කොටම compatible විදිහට තමයි drivers හදන්නේ. ඉතින් මෙතනින් කැමති model එක select කරගන්න. T200 මගේ මේ දවස්වල පාවිච්චි කරන desktop printer එක. මම මේක අරගෙන මේක මගේ COM port එකට හදා ගන්නවා virtual. default port එක විදිහට COM 1 එකට මම මේක printer drive එක install කරගන්නවා. මේ විදිහට installation එක යනවා. ටික වෙලාවක් ගිහිල්ලා ඊට පස්සේ successfully driver install කියලා වැටෙනවා. ඊට පස්සේ අපි ගිහිල්ලා බලමු කොහොමද අපේ drive එක install වෙලා තියෙන්නේ කියලා. මම control panel එකට යනවා. control panel එකේ device and printers කියන tab එකට යනවා. මේක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන කෙරවල තියෙන category කියන එකෙන් view device and printers කියන තැනින් හරි එතනින් large icon දීලා මම device and printers කියන option එකට යනවා. එතනට ගියාම මේ තියෙන්නේ අපි install කරගත්ත barcode printer එක මෙතන තියෙනවා.
මම ඩිෆෝල්ට් කරන් තියන්නේ මගේ TE244 එක. මෙන්න මේ විදිහට අපිට මොන printer එකක් install කරගන්න පුළුවන්. මම මේ printer default කරගන්න මෙතන right click කරලා set as default printer. දැන් මෙතන අපි ඒ කියන්නේ මේක ඇවිල්ලා virtual අපි physically printer එකක් නෑ අපි ගාව. අපි virtual විදිහට install කරලා ඉවරයි. හරි. දැන් බලමු අපේ bartender එක open කරලා අර error එක එනවද කියලා. දැන් මම bartender එක open කළා. පස්සේ start new bartender document ගිහිල්ලා මම මේක finish කරනවා. finish කරලා දැන් බලන්න මෙතන control P ගහලත් මෙතන option මේ printer window එකට එන්න පුළුවන්. මෙතන පෙන්නන්නේ T200 එක විතරයි. printer settings ඒ හැම දෙයක්ම අපිට වෙනස් කරලා check කරලා බලන්න පුළුවන්. ඉතින් දැන් මට පුළුවන් page එක double click කළාම මේ settings බලා ගන්න. මේ තියෙන්නේ මම page setup කියන option එකට ගිහිල්ලා මේ තියෙන මට page එක මේ විදිහට label එකක් design කරගන්න පුළුවන්. දැන් කලින් අපිට මෙතන මේ page setup option එකට යන්න දුන්නේ මේ හේතුව හින්දා. ඉතින් මේ විදිහට තමයි bartender වල virtual drive එකක් install කරගන්නේ. ඉතින් මේක ගොඩාක්ම software development කරන කට්ටියට virtual printer එකක් මේ විදිහට install කරගන්න ඕන නම් මේ option එක පාවිච්චි කරන්න කියලා මම කියනවා. ඉතින් ඊට අදාළ වෙන මේ ගොඩක් PRN testing file හදාගන්න කට්ටිය තමයි ගොඩාක් වැදගත් වෙන්නේ. මොකද එක printers ජාති වලින් printer කරන විදිහට print fonts පාවිච්චි කරලා design කරගන්න විදිය. ඉතින් මේක මම PRN ගැන කරපු වීඩියෝ එකේ තවත් එක එපිසෝඩ් එකක් විදිහට දාලා තියෙන්නේ. ඉතින් මේ PRN ගැන ඉගෙන ගන්න තවත් මේ වගේ අලුත් දේවල් ඉගෙන ගන්න මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. subscribe කරලා bell icon එක click කරලා notification all කියලා දාගෙන තියාගන්න. මොකද ඔයගලන්ට ගොඩක් දේවල් මේ වගේ දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් දැන් අපි bartender වල මේ වගේ prints දාලා ඉවරයි. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු.